Dear friends, මම මීට කලින් ඕගලන්ට ස්පෝකන් ටැමල් ගැන කියලා දුන්නා. දැන් මෙහි අද ඉඳලා මම ඕගලන්ට කියලා දෙනවා කොහොමද ටැමල් ලියන්නේ. මුලින් ඒක කියවලා ඊට පස්සේ තව ඇඩ්වාන්ස් කරගෙන ක්ලාසස් ටිකක් කරගෙන යන්නයි බලාපොරොත්තු වෙන්නේ. මම මෙතන කියලා දෙන්නම් මේ අකුරු ටික කියලා දෙන්නම්. පස්සේ මම ඕගලන්ට කොහොමද මේව ලියන්නේ කියලා කියලා දෙන්නම්. මෙතන තියෙන්නේ ආනා आना आवन्ना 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 ईना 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 ईयन्ना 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 ऊना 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 ऊवन्ना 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 एना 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 एयन्ना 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 अय्यन्ना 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 ओना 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 ओवन्ना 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 औवन्ना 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 अक्कन्ना अक्कन्ना අක්කන්නා අපි මේවා මේ අකුරු ටික කොහමද ලියන්නේ කියලා බලන්න අපි මේ වෙබ්සයිට් එකට යමු. ඒ වෙබ්සයිට් එකේ ලස්සන විදියට කොහමද මේ අකුර උඩ ට්‍රේස් කරන්න පුළුවන්ද කියලා දෙනවා. ඒ විදියටම තමයි මේ දෙමළ අකුරු ටික ලියන්නේ. ඕගොල්ලන්වත් පුරුදු වෙන්න මේක ෆ්‍රී. මේ වෙබ්සයිට් එකේ ඕන කෙනෙකුට ගිහිල්ලා කිසිම සල්ලියක් අදින්න නැතුව ඕන වෙලාවකට මේක ඉගෙන ගන්න පුළුවන්.